ආයුබෝවන් ඔයාව අදත් සාදරයෙන් පිළිගන්නවා icacademycord නාලිකාවෙන් කියන තවත් අලුත් content එකකට. ඉතින් අද මම මේ content එකෙන් ඔයත් එක්ක කතා කරන්න ආවේ නැත්නම් අද මම මේ tutorial එකෙන් ඔයත් එක්ක කතා කරන්න ආවේ wondershare FILMORA කියන video editing software එක කොහොමද ඔයාගේ PC එකට දාගන්නේ කියලා. ඉතින් කතා කරගෙන ඉන්න ඕනේ අපි යන දැන් intro එකෙන් පස්සේ අපි හැමෝම මේ වීඩියෝ එකෙන් මම ඉස්සර channel පෙරේරා. ඉතින් මම නැවතත් මගේ එතනලා සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මම ඉතර channel පෙරේරා. ඉතින් අද මම මේ වීඩියෝ එකත් එක්ක කතා කරන්න කිව්වේ කොහොමද wondershare FILMORA ඔයාගේ PC එකට ලේසියෙන්ම ඉන්ස්ටෝල් කරගන්නේ කියලා. ඉතින් අපි කතා කරගෙන ඉන්න ඕනේ අපි හැම ඉක්මනට යන් අපේ PC එකේ desktop එකට. ඉතින් වැඩේ පටන් ගන්න කලින් මුලින්ම කියන්න ඕනේ පල්ලෙහා description එකේ link එකක් තියෙනවා. ඔයාලට පුළුවන් මෙන්න මේ file එකේ download කරගන්න. download කරගත්ත ඊට පස්සේ ඔයාලට පෙන්නන්නේ zip file එකක්. ඉතින් ඒ zip file එක unzip කරගන්න. ඉතින් ඔයාලට unzip කරගන්න විදිය මම වෙනම කියලා දෙන්න ඕනේ නැහැ. ඔයා ඒක මේකටත් දන්නවා. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ wondershare කියන folder එක double click කරගන්න. double click කරලා පස්සේ ඔයාලට පුළුවන් ආයි මේ වගේ folder එකක් හම් වෙනවා. ඒ folder එක ආයි double click කරගන්න ඕනේ ඔයා. double click කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ තවත් interface එකකට එනවා බලා ගන්න. ඉතින් මෙතන තියෙනවා FILMORA කියලා. ඉතින් ඔයා එන්නේ කුඩ ආයෙත් double click කරගන්න ඕනේ. ඉතින් ඔයාට පේන්නේ නැතුව දැන් ඔයාගේ desktop එක ඔයාට පේනවා ඇත්තේ කළු පාට වෙලා කියන්නේ black screen එකක්. ඒ මොකද මේ screen record එකට මෙන්න මේ මෙතන yes no දෙන එක ඔයාට පේන්නන්නේ නැහැ. ඉතින් ඔයා මේ වගේ එකක් ආවත් අනිවාර්යෙන් එතන yes දෙන්න. yes දුන්නට පස්සේ මෙන්න මේ වගේ එකක් එනවා. ඉතින් මෙතනින් ඔයාට language එක තෝරන්න. ඉතින් මෙතනින් ඔයා ඒක okay දීලා මෙතන පුළුවන් ඔයාට මෙන්න මේ ටික් එක දෙන්න I have a read and accept the agreement කියලා. ඉතින් ඔයා දැන් ටික් එක දීලා මෙතන I next දෙන්න. next දීලා ඔයාට පුළුවන් ඊට පස්සේ මෙතන මේක මේ ෆයිල් එකේ folder ටික එන්න ඕන තැන තෝරන්න. ඉතින් මම මෙතන white heart e කියන එක දීලා ඕකේ දීලා මෙතන next කරනවා. ඉතින් ඔයාලට නැති මේක දැන් install වෙනවා. අපි බලමු ඉතින් මේක install වුණාට පස්සේ අපේ video editing software එක හරි ගිහිල්ලාද කියලා. හරි ඉතින් ඔයාලා මෙන්න මේ වගේ browser එක open වෙයි. එතකොට ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේක close කරන්න. close කරාට පස්සේ මෙතන තියෙනවා launch කියලා එකක්. ඉතින් ඔයා ඒක උඩ එකපාරක් click කරන්න. click කරාට පස්සේ ඔයාලට පුළුවන් දැන් search bar එකේ කියලා search කරන්න FILMORA කියලා. ඉතින් ඔයාලට ආයි search කරන්න ඕනේ නැහැ. මෙතන search bar එකේ උඩම තියෙනවා FILMORA කියලා. ඉතින් ඔයා ඒක උඩ එකපාරක් click කරගන්න. ඉතින් click කරගත්තට පස්සේ අපි බලමු දැන් මේක වැඩද කියලා. ඉතින් ඔයාලට මම මතක් කරනවා අපේ තාම channel එක subscribe කරලා නැත්නම් දැන් අපේ channel එක subscribe කරන්න.
ඉතින් ඔයා ෂෝට් ෆිල්ම් එඩිටර් කෙනෙක් නම් ඔයාට මෙන්න මේක හොඳටම වටිනවා. ඉතින් මෙන්න මේක කියලා තිනවා ආගාව තියෙන 4GB RAM එක ගන්න ඔයා යන්න ඕනේ 8GB RAM එකකට කියලා. ඉතින් ආගාව මේකට තියෙන 2GB RAM එක ගන්න ඔයාට සාමාන්‍යයෙන් පොඩි ටියුටෝරියල් එකක් එඩිට් කරගන්න පුළුවන්. ඒ වගේම 4GB RAM එකක් තියෙනවාට හොඳටම වීඩියෝ එකක් එඩිට් කරගන්න පුළුවන්. ඉතින් මේගොල්ලන් කියන්නේ මේ 4GB RAM එකක් ඔයාට හොඳට ප්‍රමාණවත් කියලා. ඒ වගේම ඔයාට පුළුවන් මේකෙන් 4K හා 8K වීඩියෝ අවුට්පුට් එක විදිහට ගන්න. ඒ කියන්නේ මේක හොඳ ක්වොලිටි එකක් තියෙන වීඩියෝ එකක් වශයෙන් ගන්න. ඉතින් මම හිතනවා අනිත් වීඩියෝ එඩිටින් සොෆ්ට්වෙයාර් වලට වඩා මෙන්න මේ FILMORA කියන එක ගොඩක් වටිනවා කියලා. ඉතින් මෙතනින් ඔයා මෙන්න මේක ඕකේ දෙන්න. ඕකේ දුන්නාට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එක තමයි මේක අපිට ලොන්ච් කරලා බලා ගන්න හැකියාව තියෙන්නේ. හරි ඉතින් බලමු අපි මේක වැඩ කරනවද කියලා දැන්. ඉතින් ඔය වගේ තමයි අපි මුලින්ම මේක ඕපන් කරගත්තට පස්සේ ඉතින් වාගේ 2GB RAM එක නැහැ. වාගේ PC පොඩ ලැග් වෙන PC ගන්න නම් වාට කිසිම බය වෙන්න යන්නේ නැහැ. මොකද මේක ලැග් වෙන software ගන්න නෙමෙයි. ඉතින් මමත් ඇත්තටම කිව්වොත් වැඩියම වීඩියෝ එඩිටින් වීඩියෝ එඩිට් කරන්නේ මෙන්න මේ FILMORA කියන wondershare FILMORA කියන වීඩියෝ එඩිටර් එකෙන්. ඉතින් මම ඔයාලට මේ වගේ වීඩියෝස් ගේන බලාපොරොත්තු වෙන. ඒ කියන්නේ මෙන්න මේ වගේ FILMORA එකෙන් කරන ලස්සන වීඩියෝ එකක් එඩිට් කරගන්නේ කොහොමද කියලා මම ඊළඟ වීඩියෝ එකෙන් ගෙනවා. කියන මම දෙවෙනි එපිසෝඩ් එකක් කියලා ඒ වගේ වෙන වීඩියෝ එකක් අප්ලෝඩ් කරනවා. ඉතින් ඔයා ඒකට ලෑස්තිලා ඉන්න. ඉතින් මම හිතනවා ඔයාලට ඒක වටීවි කියලා. හරියට අපි බලමු දැන් මේ wondershare FILMORA වැඩ කරනවාද කියලා. හොඳටම මතක ගන්න මේ තියෙන්නේ 9 version එක 9.3.0.23 කියන එක. ඉතින් මේක අපිට හොඳටම ප්‍රමාණවත්. ඔයා මේ අලුතෙන් එන software එක download කරගන්න ඔයාගේ PC එක lag වෙනවා. ඉතින් ඔයාට ඒක මම හිතනවා පුරුදුත් ඇති කියලා. ඔව් ඉතින් යාළුවනේ මෙන්න තියෙනවා අපේ FILMORA editing එක. නැත්නම් අපේ FILMORA editor software එක. ඉතින් මේකෙන් ඔයාට පුළුවන් හොඳ වීඩියෝ එකක් edit කරගන්න. හරි. ඉතින් මම දැන් ඔයාලට කියලා දෙන්නම් මේකේ තියෙන tool ටික මොනවද කියලා. ඉතින් මම මුලින්ම මේ කියලා දෙන මේකෙන් තමයි අපිට මීඩියා එකට එක එක දේවල් ඇඩ් කරන්නේ. ඉතින් ඔයාලට තියෙන මේක ලොකු දෙයක් කරන්න නැහැ. මෙන්න මේ කතුරු දෙක පාරක් ඩබල් ප්‍රෙස් කරන්න. ඩබල් ප්‍රෙස් කරාට පස්සේ ඔයාලට පුළුවන් ඔයා කැමති වීඩියෝ එකක් මෙතනට ගෙනත් දාන්න. ඉතින් මම ඔයාලට උදාහරණයක් වශයෙන් මෙන්න මේ වීඩියෝ එක මෙන්න මේ මොබයිල් ගේමින් වීඩියෝ එක මෙතනට ගෙනත් පෙන්නන්න. හරි. ඉතින් ඔයාලට පේනවා මේ වීඩියෝ එක මෙතනට ඇඩ් වුණා. ඊට පස්සේ ඔයාලට ඔඩියෝ ලයිබ්‍රරි එකක් හම්බෙලා තියෙනවා. ඉතින් මේ ඔඩියෝ ලයිබ්‍රරි එකකින් අපිට පුළුවන් කැමති ඔඩියෝ එකක් ඩවුන්ලෝඩ් කරලා ගන්න. ඒ වගේ අපිට මෙතනින් ෆ්‍රී ඔඩියෝ දෙකක් දීලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඒ ඔඩියෝ දෙකක් මෙතනින් ඔයාලට පුළුවන් ගන්න. ඒ වගේ මෙතන තියෙනවා ටයිටල් කියලා එකක්. ඒ ටයිටල් වලින් ඔයාලට පුළුවන් ලස්සන ටයිටල් තියෙනවා බලාගෙන ඔයාලට පේනවා මේ තියෙන්නේ අර ඉන් ටයිටල් එක. ඔය වගේ ටයිටල් එකක් මේ තියෙන අර නිකන් දාන ටයිටල් ඔය වගේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් මම හිතනවා ඔයාලට මෙන්න මේ ඔයාලට මම ටෙස්ට් එකක් දානවා නම් මේ ගොඩක් වටීවි කියලා. ඒක මෙතන තියෙන ට්‍රාන්ස්ලේෂන් ගොඩක් තියෙනවා. ඉතින් මෙතන මේකෙන් ඔයාලට පේන්නේ මෙන්න මේ වගේ ඔන්න මම ඔයාලට මම පෙන්නන්න. ඔය වගේ තමයි ඔබේ බලා ගන්න තියෙන්නේ. ඉතින් මේකේ වෙනම preview mount එකක් තමයි තියෙන්නේ. ඒ කියන්නේ මේකට ආයි වෙනම source mount එකක් නැහැ. අර Adobe Premiere වගේ. ඉතින් මේක කෙලින්ම තින්නේ එකපාර අපිට බලා ගන්න පුළුවන් ස්ක්‍රීන් එකේ මොනිටර් එකක්. ඉතින් ඔයාලට පුළුවන් මේ ඇනිමේෂන් එහෙම දාලා බලන්න. ඔයාලට වෙන ඇති ඒකට ඩබල් ක්ලික් කරාට පස්සේ මේ ඇනිමේෂන් අපිට පේන්නනවා. හරි. ඊට පස්සේ ඉෆෙක්ට් මෙන්න මෙතන තියෙනවා පස්වෙනි ටැබ් එකේ ඉෆෙක්ට් කියලා එකක්. ඉතින් ඔයාලට පුළුවන් මෙතනින් ලස්සන ඉෆෙක්ට් දානවා බලන්න. ඔයාලට වෙන ඇති දැන් ඔය වගේ ඉෆෙක්ට් ඔයා දැකලා ඇති සමහරක් YouTube content වල හරි ඔයා මොන හරි දැකලා ඇති. ඉතින් මේ මෙන්න මේ වගේ ඒවා දාන්න පුළුවන්. ඒකෙන් ගොඩක් ඒවා මේකේ ගොඩක් තියෙනවා. මම හිතන්නේ 542ක් තමයි ඔක්කොම තියෙන්නේ. ඒ වගේම මෙතන තියෙනවා මේ අපිට මෙන්න මේ එලිමන්ට් ටැබ් එකෙන් ගොඩක් දේවල් දාගන්න පුළුවන්. මේකේ පුළුවන් අපිට ඊතලයක් දාලා මොනවද දැන් මෙතන දෙයක් වෙනවා දෙයක් පෙන්නනවා නම් ඔයාලට පුළුවන් එන්න මේ එලිමන්ට් ටැබ් එකෙන් ඔයාලට දාන්න. ඒ වගේම මෙතන පුළුවන් ඔයාලට ස්ලිප් ස්ක්‍රීන් දාන්න. ඒ කියන්නේ අර ඔයා දැකලා ඇති දෙපැත්තක වෙන දෙයක් එහෙම පෙන්නනවා. ඒ කියන්නේ මේ පැත්තෙන් එකක් මේ පැත්තෙන් තව එකක් කියලා එහෙම පෙන්නනවා දැකලා ඇති. ඉතින් මෙන්න මේක මෙන්න මේකෙන් හදාගන්න හැකියාව තියෙනවා ඔයාට. ඔයාලා වෙනදි මම තව එකක් වඩා දාලා පෙන්නනවා. ඉතින් ඔයාලා පේනවා දැක්කනේ යාළුවනේ මේ දෙපැත්තේ දෙකක් වෙනවා වගේ ඔයාලා පේනවා දැන්. ඉතින් හරි. මං හිතනවා දැන් ඔයාලා උඩ ටැබ් ටික ඔක්කොම තේරෙන්නේ නැති කියලා. දැන් අපි යම් බලන්න පල්ලෙහා දින මොනවද කියලා. ඉතින් මෙතන දින අර වීඩියෝ අන්ඩෝ කරන එක. ඉතින් ඔයාලා ඒකත් ගොඩක් වටීවි. මොකද ඔයා හරි එඩිට් වැඩක් කර ඉන්නකොට ඔයාට මොන හරි වෙලා ඔක්කොම ඩිලීට් වුණා. ඒත් ඔයාලට පුළුවන් මෙතනින් ආයෙත් ඒක ගන්න.
ඉතින් මේ තින් ටයිම්ලයින් එක ඉතින් මේක මම අයි කියන්න ඕනේ මේ ටයිම්ලයින් එකට වල තියෙන මෙන්න මේ වගේ වීඩියෝ එක ඇදන් ඇවිල්ලා මේ තැන ඩ්‍රැග් ඇන්ඩ් ඩ්‍රොප් කරන්න. ඊට පස්සේ මෙතනින් අපෙන් අහන මේකේ resolution එක. ඉතින් මෙතනින් ඔයා කැමති එකක් දෙන්න මම මෙන්න මේ විදිහට මේක දීලා ඔයා හොඳ quality එකක් ගන්න නම් වීඩියෝ එකේ වගේ වීඩියෝ එකේ output එක හොඳ quality එක වශයෙන් ගන්න නම් ඔයාට පුළුවන් මෙන්න මේ මොන්ටියුඩ් එක පාරක් ක්ලික් කරලා මෙන්න මෙතන තියෙන playback quickly කියලා ඉතින් මෙතන full කියන එක දීලා මෙන්න මෙතන press කරනවා. ඔයාට පේනවා දැන් මේ වීඩියෝ ගොඩක් quality වුණා. ඉතින් මම දැන් ඔයාලට කියලා නම් කොහොමද ඔයාගේ වීඩියෝ එකක් වෙන් කරගන්නේ කියලා කෑලි කෑලි වලට. ඉතින් ඔයාලට ලොකු දෙයක් නෑ මේ වගේ ඔයාලට ඕන තැනින් මෙන්න මේ කතුරු දෙක පාරක් press කරන්න. ඔයාට පේනවා දැන් මේ වීඩියෝ එක කැඩුනා. ඉතින් ඔයාලට පුළුවන් ඒ වගේ මේක ඕන තැනක් සිට් කරගන්න. ඒ කියන්නේ මේක කපා ගන්න. නැත්නම් ඔයාලට මේකේ මං හිතන්නේ මේ ෂෝට් කට් එක ඇවිල්ලා control එකයි B එකයි. ඔව් control එකයි B එකයි තමයි මේකේ ෂෝට් කට් එක. control එකයි B එකයි. ඔයාලට මොනිටර් එකේ දැන් පේන ඇති control එකයි B එකයි තමයි මේකේ ෂෝට් කට් එක. ඉතින් අපි වැඩියෙන්ම පාවිච්චි කරන්නේ ඕව ටික. ඉතින් මම හිතනවා ඔයාලට මේ ටික තේරෙන්නේ නැති කියලා. ඉතින් මෙතන තව ටැබ් ටිකක් තියෙනවා. මම ඒ ටික කියන මේකෙන් අපිට crop කරගන්න ඔයාලට මොන හරි දෙයක් මේක crop කරගන්න ඕන නම් අපි මේක crop කරගන්න හැකියාව හොඳට තියෙනවා. ඒ වගේම මෙතන අපිට පුළුවන් මේක ඒ කියන්නේ මේකේ duration එක කියන්නේ මේකේ speed ද fast ද normal ද අපිට පුළුවන් මෙතනින් හරි එකක් දෙන්නේ මෙතනින් custom දෙන්න පුළුවන්. ඉතින් මේකත් ගොඩක් වටිනවා. ඒ වගේම මෙතන අපිට colors දාන්න පුළුවන්. ලස්සන මේ වගේ colors දෙන්න පුළුවන්. මේකත් ගොඩක් වටිනවා. ඒ වගේම මේකට filter එකකට වගේ අර එළිය වැඩි කරනවා නම් ඒකත් ගොඩක් වටිනවා. ඉතින් මම හිතනවා මේ FILMORA editing software එකට ගොඩක් වටිවි කියලා. ඉතින් ඔයා දැන් මේ ඔක්කොම කරලා කට් කරලා ඔක්කොම කරාට පස්සේ ආමෝට ඔයාලා කියලා දෙන්න බැරුණා කොහොමද audio එකක් add කරගන්නේ කියලා. ඉතින් audio එකක් add කරගන්න මෙන්න මේ විදිහට audio tab එකට ගියා. ඔයා කැමති audio එක මෙහෙම ඇදන් ගල්ලා දැම්මා. ඊළාට වෙන දැන් මේ audio දිග වැඩි. ඉතින් මම මෙතනින් කපා ගන්නවා. ඒකට මම කරන්නේ මේ වගේ අර timeline එකේ මෙන්න මේ මාක් එක ගෙනල්ලා මෙන්න මෙතනින් තියලා අර කතුර ලකුණ ඔබනවා. ඔයාලට දැන් පේනවාද මෙන්න මේ වුණා. ඉතින් ආඩ් පුළුවන් ඊට පස්සේ ඔයා keyboard එකේ delete කියන key එක press කරලා ඒක delete කරගන්න. හරි. ඊට පස්සේ මම දැන් ඔයාලට කියලා දෙන්නම් කොහොමද අපි මේකට test එකක් add කරගන්න කියලා. ඉතින් ආයෙත් යන title කියන tab එකට tab එකේ පුළුවන් කැමති title එක මේකට add කරගන්න පුළුවන්. අර වගේම තමයි මේ වගේ දැන් ඇවිල්ලා ඒක drag and drop කරගෙන ඇවිල්ලා ඔයා කැමති තැනකින් මේක තියන්න. තියලා ඔයාට පුළුවන් ඒක ටයිටල් එක යන තැන බලලා ඒ කියන්නේ මෙතන ටයිටල් එක යන්නේ. එතන ඩබල් ක්ලික් කරලා ඔයාට පුළුවන් ඔයා කැමති එකක් දෙන්න. ඉතින් මම මෙතන මගේ channel එකේ නම දෙන්න. ඉතින් මේ ගොඩක් ලේසි video editing software එකක්. ඔයාට වෙනදී අර Premiere වගේ ගොඩක් අමාරු software එකක් නෙමෙයි. ඔයා ඉතින් පොඩි short video ඒ කියන්නේ හරි short film ඒ YouTube content එහෙම ගොඩක් edit කරන්න හැකියාව තියෙනවා මෙන්න මේ FILMORA කියන application එකේ. නැත්තම් ඔයාට පුළුවන් තවත් application ගොඩක් තියෙනවා. ඊළඟට මේ application එකෙන් තමයි ගොඩක්ම ඔයාට ලේසි වෙන්නේ. අරක පොඩ්ඩක් අර ඇඩ්වාන්ස් ගතිය වැඩි. මේ FILMORA එකේ ඔයාට ගොඩක්ම ලේසියෙන් ඕන වැඩක් කරගන්න පුළුවන්. ඒ වගේම මේක තමයි මිනිස්සු ගොඩක්ම පාවිච්චි කරන්නේ. මොකද අර Adobe Premiere DaVinci Resolve කියන දේවල් PC එකට දැම්මොත් PC එක ස්ට්‍රක් වෙන්නත් ගන්නවා. ඉතින් හරි. එහෙම දාලා ඔයාලට පුළුවන් මෙතන මේ translation කියන තැනට ගිහිල්ලා ඔයා කැමති translation එක මේ වගේ ඇදන් ඇවිල්ලා ඒ වීඩියෝ එක තැනින් දාන්න. දැන් අපි බලමු මේක වැඩ කරනවද කියලා. ඊළඟ වෙනදී ඔය වගේ translation එක වැඩ කරනවා. හරි. අපි දැන් මෙන්න මෙතන effect වලට ගිහිල්ලා කැමති effect එකක් අපි මේකට දාගමු. ඉතින් මේ වගේ ඒකත් ඒ වගේ තමයි ලොකු දෙයක් නෑ. මේ වගේ ගෙනාවා. ඇදන් ආවා කැමති තැන තිබ්බා වෙන්න ඕන හරිය. ඒ වගේ දැම්මා effect එක වැඩ කරනවා හරිය. ඊට පස්සේ බලමු එකක් දාලා වැඩ කරනවා. ඔයාලට වෙනදී ඒකත් වැඩ කරනවා. ඉතින් මෙතන ඉතින් ඒ වගේ තමයි ඔයාලට පුළුවන් මේ වගේ ස්ක්‍රීන් දාලා බලන්න ගොඩක්. ඉතින් ඔයා මේක ඔයාට මේක මම හදිත් නොදෙරන දැනක් තියන අපිට පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. මොකද මම අනිවාර්යයෙන්ම පල්ලෙන් කමෙන්ට් එකම රිප්ලයි කරනවා. මම කවදාවත් රිප්ලයි කරන්න තු ඉඳලා නැහැ. ඉතින් ඒ වගේම අපේ channel එක subscribe කරලා නැත්නම් දැන් අපේ channel එක subscribe කරන්න. ඉතින් මම දැන් ඔයාලට කියලා දෙන්න කොහොමද අපි වීඩියෝ එක export කරගන්නේ කියලා. ඉතින් export කරගන්න ලොකු දෙයක් නැහැ. මෙන්න මේ export button එක click කරන්න. click කරාට පස්සේ ඔයාලට පුළුවන් මේක ඔයාගේ output එක කොහෙන් හරි දෙන්න. ඉතින් මම මේ this PC එකට ගිහලා desktop එක දෙනවා මේ වීඩියෝ එක. ඊට පස්සේ මෙතන export කියන එක දෙන්න තියෙන්නේ. ඉතින් ඔයාලට වෙනදී මෙතන export වෙනවා. අපි බලමු මේක export වුණාට පස්සේ දැන් වැඩ කරනවද කියලා. ඉතින් ඔයාලට වෙනදී මේක export වෙනකොට මෙන්න මේකේ පොඩි preview එකකුත් පෙන්නනවා බලා ගන්නවා. හරි අපි බලමුකෝ ඉතින්
ඉතින් මම ඔයාලට මතක් කරන්න ඕනේ අපේ channel එක තාමත් subscribe කරලා නැත්තම් මොකද දැන් අපේ channel subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න මම මේ channel එකේ මෙන්න මේ වගේ FILMORA කියන FILMORA ගැන ඉගෙන ගන්න කැමති කෙනෙක් නම් දිගටම අපේ channel එකට රැඳී ඉන්න කියලා මතක් කරනවා. ඒ වගේ මේ FILMORA එකේ මම episode දානවා ගොඩක්. ඉතින් ඔයාලට පුළුවන් ඒවා බලන්න අපේ channel subscribe කරන්න. ඉතින් මම මේ කියන්නම හිටියේ මගේ වීඩියෝස් බලන්නේ ගොඩක් කට්ටිය 150ක්ම මගේ channel එක භාගය subscribe කරලා තවත් කට්ටිය subscribe කරන්නේ නැතුව බලනවා. ඉතින් මම කියන්නේ ඔයා බලනවා නම් මගේ වීඩියෝ subscribe කරලා මගේ වීඩියෝස් බලන්න. එතකොට මට ඒක ගොඩක් වටිනවා. ඉතින් මොකද මම වංකේ ගහන්න කැමතියි. ඉතින් ඔයාත් මට subscribe කරලා පොඩි උදව්වක් දෙන්න. හරි. ඉතින් close කරන්න. ඉතින් ඔයාලා මෙතන close කරගෙන දීලා බලමු දැන් අපි දුන්න තැන මේ වීඩියෝ සේව් වෙලා තියෙනවා. ඉතින් ඔය තින්නේ අපි දැන් සේව් කරගත්ත වීඩියෝ එක. හරි ඉතින් අපි බලමු. ඔය තින්නේ යාළුවනේ දැන් අපි අර සේව් කරගත්ත වීඩියෝ එක. ඉතින් ඔයාලට පේනවා ඇති. ඉතින් ඔය තින්නේ අපි අර සේව් කරගත්ත වීඩියෝ එක. ඉතින් ඔයාට මම හිතනවා අද මම මේ කියන වීඩියෝ එකෙන් FILMORA කියන ඇප්ලිකේෂන් එක ගැන තේරෙන්නේ නැති කියලා. ඉතින් ආයිත් මම මතක් කරනවා ඔයාලට මොනවා ප්‍රශ්නයක් තියෙනවා අපිට පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් ගෙනාපු දේ ඔයාලට තේරුණා නම් ඔයා අපේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ එක තව කෙනෙකුට දැනගන්න නැත්නම් මේ වීඩියෝ තව කෙනෙකුට දැනගන්න අපේ වීඩියෝ එක share කරන්න අමතක කරන්න එපා. ඉතින් මම මේ වගේ වීඩියෝස් FILMORA episode 1 අද ගෙනාවා. ඉතින් මම ඊළඟ දවසේ FILMORA episode 2 ගේන්න බලාපොරොත්තු වෙනවා. ඒකින් අපේ channel subscribe කරලා තියාගන්න. ඉතින් ඔයාලා මොන හරිම දෙයක් තියෙනවා නම් අමතක කරන්න එපා. අනිවාර්යයෙන්ම අපිට පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යයෙන්ම මම ඒ වගේ දෙයක් වල reply කරනවා. ඒකින්ම කමෙන්ට් එකකුත් දාන්න. එහෙනම් ඉතින් අපි තවත් දවසක අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. අපේ channel subscribe කරන්න. මම ඉතින් පෙරේරා.